ලෝක අක්ෂි දිනය එසේත් නැත්නම් ලෝක දෘෂ්ටි දිනය ඊයට යෙදී තිබුණා මෙවරෙහි තේමාව ඌයේ වැඩපීමේදී ඔබේ දැස් ආරක්ෂා කරගනිමු යන්නයි සයිලන්ට් කිලර් එසේත් නැත්නම් නිහඬ මාරයා ලෙස හැඳින්වෙන ග්ලූකෝමාවෙන් ඔබ ආරක්ෂා වීමට නම් ඔබේ දිනෙත් ආරක්ෂා කර ගැනීම ඔබ සතු පරම යුතුයකමක් වගකීමක් ලෝක දෘෂ්ටි දිනයේ නිමිත්තෙන් අක්ෂි ශල්‍ය විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමය දැනුවත් කිරීමේ වැඩසටහනක් සංවිධානය කර තිබුණා. දරුවා කිව්වේ නැති වුණත් වෙනුම ගැන යම් කිසි සැකයක් පවතිනවා නම් උදාහරණයක් විදියට දරුවා ගෙදරදී රූපවාහිනී නරඹනකොට අනිත් අයට වඩා ඉදිරියට ගමන් කරනවා නම් ඒ කියන්නේ අවිද්‍ර දෘෂ්ටිකත්වයේ තියෙනවද නැද්ද කියන එක හඳුනා ගන්න එක රෝග ලක්ෂණයක් වෙන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම දෙමව්පියන්ටත් වඩා ගුරුවරයාට දරුවාගේ පෙනුම ගැන අනිත් ළමයින්ට සංසන්දනය කරලා කියන්න පුළුවන් මේ දරුවාගේ පෙනුම සාමාන්‍ය මට්ටමක තියෙනවද නැද්ද කියන එක. ඒතර ගුරුවරයා දෙමව්පියන්ට පණිවිඩයක් එවනවා නම් දරුවාගේ පෙනුම පරීක්ෂා කරගන්න කියලා ඒක මසලකා හරින්න එපා. සාමාන්‍ය පාසල් වයසේ ළමයින් ගත්තොත් 15%කට අවිදුරු දෘෂ්ටිකත්වය තියෙනවා. මෙම රෝගයේ මූලික අස්ථාවේ කිසිම රෝග ලක්ෂණයක් පෙන්වන්නේ නැති එක. ඒ වගේම ඇහි ස්නායුවට ක්‍රමානුකූලව හානි වීම නිසා අවසානයේ අන්ධභාවයට පත් වෙනවා. ග්ලූකෝමා තත්ත්වයේ වෛද්‍යවරයෙක් ලව්ව පරීක්ෂා කරගන්න කම්ම අපිට මේ රෝගය අඳුරගන්න අමාරුයි. අපි යෝජනා කරනවා වයස සාමාන්‍යයෙන් අවුරුදු 40ට වැඩි සියුම් අයට වසරකට සැරයක් හෝ සුදුසුකම් සහිත අක්ෂ වෛද්‍යරයෙක් හරහා මෙම රෝග තත්ත්වය පිළිබඳ පරීක්ෂා කරගන්න කියලා. අපි කතා කරන්නේ කොළඹ ලංකාවේ දියුණුම නගරය. ඒ වුණාට ඔබත් අපත් දන්නවා අපි බලපු නැති කොටසක් මේ කොළඹ නගරය තුළ ජීවත් වෙනවා. සමහර ප්‍රදේශවල ජීවත් වෙනවා ඔබ පිළිගන්නේ නැතුව ඇති. අපි හිතනවා අපි ගොඩාක් ලංකාවේ ඉතාම කෙලවරකට ගිහිල්ලා ඉතාම දරුණු තත්ත්වයක කැටරක්. එහෙම නැත්නම් සුද්ධ තියෙන රෝගීන් හඳුර ගන්නවා. නමුත් ඒ වගේම රෝගීන් අපි දකිනවා මේ කොළඹ නගරය තුලත් ඒ රෝගීන් අපි හඳුරගෙන නැහැ. මේ අතර ලෝක දෘෂ්ටි දිනයට සමගාමීව කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ අක්ෂි සත්කාර කේන්ද්‍රයේ මෙහෙවීමෙන් අක්ෂි පරීක්ෂාව සඳහා වූ ඒකකයක් ඊයේ පිහිටවනු ලැබුවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.